තෙරුවන් සරණයි. පුංචි දහම් කාරණාවක් කියන්න. මේ ලෝකේ වැඩිපුරම තියෙන්නේ නිന്ദා, අපහාස, ඇනුම් බැනුම්, චෝදනා, මේ දේවල් තමයි වැඩිපුරම තියෙන්නේ. ඉතින් අපිට මේවා ලැබෙනකොටම අපි හිත කලබල කරගන්නවා. කම්පාවට පත් වෙනවා. හැබැයි මේ දේවල් වලට හිත නම් පොඩ්ඩක්වත් කලබල කරගන්න හොඳ නෑ. ඇයි දන්නවද? මීටත් වඩා බරපතල නින්දාවක් ලබලා ඉන්නේ අපි. ඒ තමයි වයසට යෑම, ලෙඩවීම, ජරාවට පත්වීම, මරණයට පත්වීම, මේ වගේ දුක්ඛිත උපත් ලබමින් සංසාරේ ඇවිදගෙන යන එක තරම් නින්දාවක් තවත් තියෙනවද?